බොහොම හිමින් නිදහසේ. බොහොම නිදහසේ ඔය කවුද කියන්නේ? වැඩි සද්ද නොකර බොහොම තැන්පත්ව කියන්න ඔය කවුද කියලා. බොහොම තැන්පත් අපි ආදරෙන් කතා කරන්නේ බොහොම තැන්පත්ව කියන්න ඔය කවුද ඉන්නේ කියලා. අපි හොඳින් කතා කරමු බොහොම නිදහසේ කියන්න. ඔයාට හොඳක් කරන්න යන්නේ. කියන්නකෝ ඔය ඉන්නේ කවුද කියලා නම කියන්නකෝ. අපි එහෙම තැන්පත්ව හිමින් කතා කරමු හොඳේ. කියන්න හිමින් කට පාවිච්චි කරලා කියන්න පුළුවන් ඔය ඉන්නේ කවුද කියලා කියන්නකෝ. ඔයාට ලොකු උදව්වක් කරනවා. ඔයා යන්න කැමති කොහෙද? ඔයාගෙන් තැන්පත් ජීවත් වෙන්න කැමතිද? ඒ ඔක්කොම කියන්නකෝ. වචන කියන්න ඔය නම කවුද? නම කියන්න. නම කවුද කියන්නකෝ. ඔය කවුද? ඔය කවුද කියන්නේ? කවුද කියන්නේ දුකෙන් ඉන්නේ ඔයා? ඔයා අඬන්නේ මොකද? හොඳයි කෑ ගහන්න නැතුව කියන්න ඔය කවුද කියන්නේ? නම කියන්නකෝ. අපි කතා කරමු. කතා කරන්න එපා. නම කියන්න. නම කියන්න. නම කියන්න. ඔය නම කියන්නකෝ. කවුද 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 ඉන්නේ? කොහෙද ඉන්නේ ඇඟේ? කොහොමද ඇතුළු වුණේ ඇඟට කියන්න? ඉක්මනට කියන්න. ඇඟට ඇතුළු වුණේ කොහොමද? හ්ම්? කතා කරන්න. මට යන්න ඕනේ. ඌ. කොහාටද යන්නේ? කොහාටද යන්න ඕනේ? ඉක්මනට කියන්න. ඇයි යන්න ඕනේ? නෑ ඉන්න ඇඟේ ඉඳගෙන කියන්න ඔය කවුද ඉන්නේ කියන්නකෝ. ඔයා යන තැනකට හොඳ තැනකට යන්න කැමතිද? ඇඟේ යන්න කැමති නේද? ඔය ඇඟේ යන්න කැමතිද? ඈ? හොඳ තැනකට යවන්න ඕනේ. ඒක කියන්න කියන්න ඇඟෙන් යන්න කැමතිද? කියන්න. ඔව් නේද? ඇඟෙන් ඉවත් වෙන්න කැමතිද? දැන් ඇඟේ ඉන්න ඕනද? ඇස් දෙක අරපන්. නෑ නෑ ඇස් දෙක වහගෙන තමයි කතා කරන්නේ. ඇස් දෙක වහගෙනමයි කතා කරන්නේ. කියන්න කියන්න කියන්න. කියන්න කියන්න. ඇස් දෙක වහගෙනම කතා කරන්නේ. ඒ කියන්න ඔය කවුද? කවුද ඔය? ඉක්මනට කියන්න. අනේ කියන්න. කවුද ඔය කොහෙ කොහෙමද අනේ කියන්න. මම පේනවද? මම හොඳ උදව්වක් කරන්න යන්නේ. මං ගොඩක් පින් කරන කෙනෙක්. මං ඔයාට පින් දෙනවා. අනේ කියන්න ඔයා කවුද කියන්නකෝ. මේ ළමයාගේ කවුද ඔය ඇතුල් වෙලා තියෙන්නේ? ඉක්මනට කියන්න. ඔය කවුද ඔය ඇඟේ ළමයාගේ ඇඟේ කවදද ඇතුල් වුණේ? කොහොමද අපි කතා කරමුකෝ? ඔයාට පේනවනේ මම. අනේ කියන්න කොහොමද මේ ළමයාගේ ඇඟට ඇතුල් වුණේ කියන්නකෝ. ළමයාට ආදරයටද ඉන්නේ? ඈ? ආ? කියන්නකෝ. මේ ළමයාට ආදරයටද ඉන්නේ? අනේ කතා කරමු අපි. ආ? කතා නොකර කොහොමද ඈ? ඔය ඇඟේ ඉන්න කැමතිද යන්න කැමතිද? මම ඔයාට උදව්වක් කරනවට කැමතිද කියන්නකෝ? ඩොක්ටර් මෙයා යන්න හදනවා. නෑ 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 ඉන්න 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 කවුද කියලා අහන්න කවුද කියලා අහන්න. ඔය අහන්න කවුද කියලා අහන්න. ඔය කවුද කියලා අහන්න. ඔය කවුද? ඔය කවුද? කියන්න. ඇස් දෙක වහගෙනම අහන්න කවුද කියලා. ඔය කවුද කියලා අහන්න. කවුද? කවුද? ඉක්මනට කියන්න. කවුද? උදව්වක් කරන්න ඕන නම් කියන්න. නැත්තම් බෑනේ ඇඟක ඉන්න මේ ළමයෙක්ගේ මෙච්චර ලස්සන හොඳ ළමයෙක්ගේ ඇඟේ ඇයි ඉන්නේ? කවුද ඔය? පිරිමි කෙනෙක්ද ගෑනු කෙනෙක්ද කියන්න. කියන්න. නෑදෑයෙක්ද? බන්ධනයක් කරපු කෙනෙක්ද? කියන්න. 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 කවුද? එයා කියනවද? කතා කරන්න එහෙම නැත්තම් අහලා කියන්න. කවුද ඔය කියලා අහලා කියන්න. කවුද ඔය? කියන්න. කවුද? කවුද ඇඟට ආවේ? කවුද යන්නේ කියන්න? කතා නොකර කොහොමද? කොහොමද උදව්වක් කරන්නේ? ඇඟේ ඉන්න කෙනාට මට උදව්වක් කරන්න පුළුවන්. හොඳ තැනකට යවන්න පුළුවන්. කරුණා කරලා කවුද ඔය කියලා කියන්න. කවුද කියලා කියන්න. කවුද කියලා කියන්න. කවුද කියලා කියන්න. මම අත තියනවා දැන් කියන්න. දැන් කියන්න ආපහු එන්න පුළුවන්. ඇඟට එන්න. කියන්න. කවුද ඔය? ඇවිල්ලා කතා කරන්න පුළුවන්. එයාට කතා කරන්න ශක්තිය එනවා කියන්න. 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 කරුණාකරලා කියන්න. කියන්න. ආයි එනවා ඇඟට කියන්න. ඇවිල්ලා කියන්න. කවුද ඔය? කවුද ඔය?. කවුද කතා කරන්නේ? තව තවත් ගැඹුරු නිද්‍රාවකට පත් වෙනවා. තව තවත් ගැඹුරු නිද්‍රාවකට පත් වෙනවා. ඔළුව තව තවත් තව තවත් පහළට යනවා. තව තවත් පහළට පහළට වැටීගෙන වැටීගෙන යනවා. පහළට පහළට වැටීගෙන වැටීගෙන යනවා. තව තවත් ගැඹුරු නිද්‍රාවකට පත් වෙනවා. ඔළුව බර වෙනවා. ඔළුව බර වෙනවා. ඔළුව බර වෙනවා. තව තවත් ගැඹුරු නිද්‍රාවකට පත් වෙනවා. මේ නිද්‍රාවට එළියට එන්න පුළුවන්. මේ ඉන්න ආත්මය එළියට එනවා, එළියට එනවා, එළියට එනවා. ඇඟේ හැංගිලා ඉන්න මේ ආත්මය එළියට එනවා. එළියට ඇවිල්ලා කතා කරගෙන යන්න පුළුවන්. කතා කරන්න පුළුවන්. කියන්න. ඔන්න එළියට ඇවිල්ලා කියාගෙන යන්න පුළුවන්. කියන්න.